ඕකේ. ඕකේ කලින් නවත්තපු තැන නම් නෙවෙයි. කලින් කිව්වා මං පොඩ්ඩක් දියුණු වෙලා ගේම් එක ගේන්න කියලා. දැන් මං ගාව තියෙන එමරල්ඩ් ටිකක්. ඉතින් එමරල්ඩ් තියෙන නිසා අපි පොඩ්ඩක් දියුණු වෙලා ඉන්නේ. බට් මට මේ තාම එක්ස්ප්ලෝර් කරන්න යන්න බැරි වුණා. අද ඇඳක් උස්සන් යන් එක්ස්ප්ලෝර් කරන්න. මයිනින් කරන්න යන්න පුළුවන් මට තාම අයන් හම්බුණා. What is this? මල්ලි අයන්. අයන් තුනක් තියෙනවා. අපිට අයන් දැන් පිකැක්ස් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඒක නෙමෙයි මල්ලි. හරි ඉතින් අපි අද මයිනින් යනවා. ඔයාලා මේ බය වෙන්න එපා. අපි ඉතින් ඩයමන්ඩ් මයිනින් එකපාරින් කරන්නේ කොහොමද කියලා. එතකොට කලින් කොල්ල චොර වෙලා අලුත් කෙනා පොර වෙන්න ගන්නවා. එතකොට සුගර් කේන් තියෙනව නේද? නෑ නේද? සුගර් කේන් අම්මට හුඩු වෙනවා. මචං මේකේ උදේට ඉන්නේ වතුර යට දිය යට යක්කු ඉන්නවා. මේකේ අයන් ගොලම් කාරයා තාම මැරුන් නෑ මං හිතන්නේ ඔය උගේ පිනකට. දැන් බලපන් ෆ්‍රී ෆයර් ගහලා පුරුදු වෙලා මේකේ ජම්පින් බටන් ඔ ජම්පින් බටන් එකම ඔබලා පුරුදු වෙලා. මචං මං එමරල්ඩ් හොයාගත්තේ. මුන්ගේ මෙන්න මේවා. උඹලා දන්න මේ මුන් මේවා ඔය ෆාමර්ස්ලා එහෙම මුන්ගේ ජොබ් එක ඉතින් මේවා වගා කරන එකනේ. අන්න ඒවට මෙන්න මෙහෙම එකයි දෙකයි කියලා ගැලෙව්වා. ගලවලා ඒවා තියෙනවා ඕවා නෙමෙයි මචං මං අර මේ හේ බේල්ස් තියෙන්නේ. අන්න ඕවා තමයි ගැලෙව්වේ. ඒ ඌ ඇවිල්ලා ආයෙ හේ බේල්ස් වගා ගන්නවා. ඒ ටික අරන් සීඩ් කෑවා. ඊට පස්සේ කොහොම හරි ඒ සීඩ් ටික මං ගත්ත නිසා ඌ ආයෙ මේ වගේ කරා. මොනවාද? අපිට ඉදිරි අනාගතේ ගොලම්ලා හදද්දි එහෙම අයන් ගොලම් ස්නෝ ගොලම් මුන් හද කට්ටක් ඕන නෑ. බට් මල්ලි ඇයි මගේ අතේ බඩු දෙනව නේ. කමක් නෑ අපි මේ කණ්ඩත් ඔව්වේ. යස් ගත්තා. අපි වට්ටක්ක ටිකක් අරන් යන් මෙහෙන් සීඩ් ගන්න පුළුවන් ඔය කැපුවම. මට අයන් ටිකක් හමු වුණානේ කලින් එපිසෝඩ් එකේ. ඊට පස්සේ මං ඒ අයන් ටික ස්මෙල්ට් කරලා පිකැක්ස් එකයි ඇක්ස් එකයි හදාගත්තා. එහෙනම් ඒ කියන්න එපා. උඹ එහෙනම් මේ වුඩ් ඇක්ස් එකෙන්ම තාම වැඩ කරන්න කියලා. ඒකේ ජීව කාලය තාම තියෙනවනේ බ. ඒ නිසා අපි ඒකෙන් වැඩ කරමු. අපි යන් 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 ඇවිද යන්. මං වෝටර් බකට් එකකුත් හදාගත්ත කෝකටත් කියලා. ඒකේ වෝටර් නෑ නේද? මල්ලි තරහ නෑ නේ? නෑ කෝකටත් ඕනේ වෙන ඔව් උඩවල පයිදි මං ඒක ට්‍රේන් වුණා ක්‍රියේටිව් වල. බේනි බෝන් නැත්තම් වර්ල්ඩ් කීයක් හැදෙයිද කියපන්කෝ. නෑ රීස්පෝන් වෙන්න පුළුවන්. ක්‍රියේටිව් ලේසින් වෝටර් බකට් එකක් ගත්තාම ඒක මං සර්වර් දාලා ආයෙ ඔඩු ශිරාට මේ කන්ද පොඩ්ඩ අద్භූතයි වගේ නේද? මං මේකේ කලින් එකක් තිබ්බා. ඒකේ සීඩ් එක විදිහට දුන්නේ 666. මේකේ නම් 666 නෙමෙයි. 666 නේද අර හීරෝ බ්‍රේන් කාරේ ඉන්නේ. ඒ ගන්න මේක මොඩර්න් වෙන නිසා මම කොපියක්. අර මයින්ක්‍රාෆ්ට් උත් නෙමෙයි මේක කොපියක්. නෝමල් මයින්ක්‍රාෆ්ට් කොපියක්. බලමු මං PC එකේ ගේන්න ගන්න PC ගන්න මට තියෙන ලැප් එක. What the ඕවා බලන්න වෙලා නෑ මල්ලි. ඔයාගේ වැඩ. හරිද? දැන් වෙලාව කීයද? යක්කු ගහන ගොම්මන් වේලේ. හරි තාම දැන් අපි පිස්සු නැටුවනේ. මම අද යන්නේ හිට යන්නේ ඕරියා. කලින් එකේ සවුන්ඩ් අවුල් ගිහින් තිබ්බා. දැන් නම් කෑ ගහන අන්න අර විදිහට වැටෙන්නේ නෑනේ. මචං ලස්සන මල්. ඇත්තටම එක්ස්ප්ලෝර් කරනවා කියනවා කියන්නේ, ඒ කියන්නේ මං පොළොවේ යට තමයි එක්ස්ප්ලෝර් එකක් දෙන්න හිතන් ඉන්නේ. මේ අනේ ඕ ඕවා මල්ලි අපි තියන්න හොඳ නෑ. ඇයි ඔය මේ ගමේ හොඳ ඉඩ තියෙනවා. මං මෙතන ගේ හදන්න හිතන් ඉන්නා ලබන එපිසෝඩ් එක වෙද්දි අපිට බෝන් වීල් නම්. බෝන් වීල්ද බෝන් බෝන් බෝන්. ඒක හම්බුණාද බං? බෝන් අපි ගාව තියෙන්න ඇති. නෑ බෝන් නෑ මල්ලි නෑ බෝන් හම්බෙලා නෑ. දා තේරුම් ගන්න ඕන ඔයාට බෝන් හම්බෙන්නේ නෑ කියලා මල්ලි. කැරකෙන්න එපා බං. මොනවා හරි කණ්ඩත් ඕනි නේද? අපි හෙට උදේට කමු. කණ්ඩ උදේ පාන්දර මාළුවෙක් තියාගමු. අන්න මැප් එකක් හම්බුණා. අපි මැප් එක බලමු. වටක ටිකක් අස්සට දාමු. ඕනේ නෑනේ බං ඕවා. මං මැප් එක ක්‍රියේට් කරලා තියෙන්නේ. අපි මෙහෙට ගියාම. මේ අයිනේ ගඟක් තියෙන්න ඕනේ. යමන් බලන්ට ගඟක් ඇති තියෙන්න ඕනේ. අනිවාර්යෙන් තිබ්බේ නැත්තම් ගහනවා බලාගෙන ඔළුවේ. මල්ලි මැප් එකට අනුව තව ටිකකින් ගඟක් තියෙන්න ඕනේ. ඔයාලා 2 ස්පීඩ් ගහනවා. මල්ලි තිබ්බා. මැප් එක අවුලනේ. හැබැයි විලේජ් එක හරියට පෙන්නන්නේ නෑ නේ. අප්පා එහෙම අයිනේ ඩර්ට් එක ගලවලා මෙන්න. ඈ අඩේ අමුතු ක්‍රමයකට දැන්. ආ වහිනවා. මේ අවස්ථාවේ යක්කු ස්පෝන් වෙන්න පුළුවන් එක. මං ගෙදර හොඳ නෑ බං. ටික වෙලා ඉන්න ගියොත් කණ්ඩ ඕන යකෝ. මොබ්ලත් එක්ක දැන් ගහගන්න බෑ මල්ලි. අපිට විලා යනවා. මේකේ මම මොනවද දැම්මේ? නෑ. අපි සාමාන්‍යයෙන් දෙයක් දාන්නේ නෑ, තියෙන දේවල් අරන් යනවා. ඒක තමයි තේමා පාඩ. අනුන්ට ඉතුරු කන්න හොඳ නෑ. උඹ චුකාම අපිට නැති වෙනවා. පිස්සුද බං? තේමා පාට තියෙන්න ඕනේ. මෙතන වෝටර් තියෙනවා මචං මට මෙතනින්ම ගන්න තිබ්බා. ඉතින් නාන කාමරේ මේක නෑ. පේන පා පේන පිය. යස්. ලස්සනයි. අපිට තාම නිදා ගන්න බැරි බට් වහිනවා. වහින වෙලේ මොනවද කරන්නේ? අපි මොබ්ලගේ සංදර්ශන බලමු. ඒ වුණා මොබ්ල නෑ නේ බං. හැබැයි මේ හදිසියේ වහින්න ගත්ති මෂෝ. හරිද? හරි මචං අපි කමු මේක සැල්මන් බඩ පිරුණා. අපිට ආයෙ මොනවද කන්න තියෙන්නේ? ඇපල් තියෙන. අපි ඇපල් ගෝල්ඩ් මේ ගෝල්ඩ් නෙමෙයිද බං මෙන්න බෙල්ල මං කියන්නේ. <gasps> ඒක එළියයි. මල්ලි මේ ඔය එළිය තියන් තියෙන බඩු නෙමෙයි. හරිද අපි ඇක්ස් එකක් ගමු. තව කරප්ටින් ටේබල් එකක් තියෙනවා. ක්‍රාෆ්ටින් ටේබල්. අපිට ඕන කියලා අපි ගමු. කන්න මොනවද? ඇපල් ඕන. බන් තියෙනවා. අපිට බනිස් තියෙනවා. නෑ මං බනිස් කන්නේ. අල කන්නේ. ලෝභකම දියුණු කරයි කියලා අහලා නෑ නේ බං. ලෝභය අගදී කුඩි කනවා. අයියෝ අප කරන්න වැඩක් නෑ. මං වැස්සපෑයෝ මම රෙකෝඩ් එක පටන් ගන්නම්. ඒතර මං දැන් එළි වෙලත් තියෙන්නේ. හරිද? මම මේ එළියට යන්න කියලා බැලුවේ. අයියෝ වැටෙයි බං. එළියට ඔන්න. මොබ්ලා නෑ. ඉන්න ගත්ත. පේන්න මොබ්ලා නෑ බං. කමක් නෑ අපි පොඩ්ඩක් එක්ස්ප්ලෝරින් එක පටන් ගමු. කොහෙ මේ වැහිල්ලක් පටන් ගත්තා නේ බං. තාම නිදා ගන්න බැරිද බං? ඕ නිදාගෙන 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 මොබ්ලත් ඉන්නවනේ. අයියෝ මං වීඩියෝ ස්ටොප් කරන්න. හරි බං එහෙනම් මං වේටන් මං උපක්‍රමයක් යූස් කළා. මේ දැන් එනවා කිව්ව ඩයමන්ඩ් මං කියන්න ටයිම් එක ඇවිත් එනවා බං. අයියෝ වාතනේ බං මෙන්න මෙතන වහලා තියෙනවා පොඩ්ඩකින් ඉන්න. මේක වෙන ඩර්ට් සෑන්ඩ් තියෙන ඩර්ට් නැද්ද? ඩර්ට් හයක් තියෙනවා මල්ලි. අපිට උඩට එන්න ඇති වෙයි නේද? ආයෙත් හරහා මේ විදියට හොර බං. දැන් අපි මේක ඇක්ස් එකෙන් තමයි මේක නේද කඩන්න. ආ. හරි අපි මයිනින් කරගෙනම යන් දිගටම. පොඩ්ඩක් ලෝක වෙනවා බං මං ටෝච් එක. මුතු වර්ග අයිටම් එකක් හම්බුනේ. කොහමද මෙහෙම ගිහිල්ලා? අයියෝ ආයෙ කරුවලයි බං. උඩ බැලුවොත් කරුවලේ නෑ අපිට නම් ස්ටෝන් තමා අත්‍යවශ්‍ය. යන්න කලින් ගෝල්ඩ් හරි මේ ස්ටෝන් ටික දාලා යන්න. ආයෙ කරුවල වුණා කියපියකෝ. What is this? I එල. ඕකේ දැන් තමයි මේ වුනේ. අයන් ටිකක් වැඩිපුර ලැබුණොත් හොඳයි අපිට අයන් ආමර් වලට දැනටම බෑ. ඕකේ කෝ. හතක් තියෙනවා, දැන් අටයි. මං කියන්න මෙහෙට අපි පොඩ්ඩක් කියමු කියලා. අද වීඩියෝ එක විනාඩි 20ක් දක්වා පමණක් මං තියන්නම්. මයිනින් කියනවනේ ඉතින් අපි ලබන එපිසෝඩ් එකේ එක අස්සෙන් පටන් ගමු. මට දවස් 3කින් 4කින් නෙමෙයි සතියකින් විතර වීඩියෝ එකක් දාන්න බැරි වුණා. කොහොමද ඔයාලා ඉස්කෝලේ නිවාඩු කාලේ කියලා? ඩර්ට් හරි. මට හිතුණා හරි. අපිට ගඟ හම්බෙයි වගේ. මේ ගලවන් කළුවරයි තමා මෙතන උඩ. මම වැරදි අයියෝ රිද්. යා. හෙන පිස්සුවක් කෙලින්න වෙයි වගේ. අයියෝ මේ උඩ කඩලා ඉඳන්. නයිස්, මේක උඩ නැග්ගත්තා නේ ඉවරයිනේ. මට ස්ටෝන් නම් නෑ බං, අපි උඩට යන්න. කඩාගෙන කඩා මං කියන්නේ. ඉවරයි. අපි ස්ටෝන් ටික ගමු. ඇයි බං ස්ටෝන්? මට ඔච්ච ගලවන්න. This no, මේ වෙලෙදි මචං අපිට හරිම ලේසි කරන්න. ඕකේ. මල්ලේ බුබුලු ටික ඉවර වෙන්න කලින් යන්නත් ඕනි. ආ හරිනේ මචං, ඒවා මේවා ගන්න බං. ස්ටෝන් තමයි ගන්න. උඩට යන්, උඩට යන්, උඩට යන්, මං උඩට යන්. සු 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 ලියා. ඕකේ, ඔහොම තමයි උඩට යන්න නම් තියෙන්නේ මචං. මට මේ තේරෙන්නේ නැතු. එළිය වැස්ස ඉවරයි. මේවට තමයි ඒක යූස් කරන්නේ. Yes. මචං IQ use කරනවා කියන්නේ මෙන්න මේකට වෙන්න ඕන. ඕකේ අපි උඩටම වෝටර් බකට්. හරිද වෝටර්. අපි අර කරදර නෑ. ලාවා මේ කේව් එක නම් වැඩි කේව් පාටක් තමයි ඉතින්. එන්ඩර්මන් කෙනෙක් ඉන්නවා පෙත්ත බොල පොර නෑ පොර නෑ. කවුද? එන්ඩර්මන්ට සාමාන්‍යයෙන් ගහන්න. අද උන් නෑ කෙලින් බලන්න. හරි පොර ගියා. මෙන්න මේ ගහ සූදි වෙන්න ඕනේ. අපි බේරෙමු. මං කොච්චර දුරක් ආවත් ඔය නිසා නෑ මේ වර්ල්ඩ් එකේ දන්නේ. අපි එහෙනම් ආම ටික හදාගමු. මෙච්චර වෙලා කතා කරන්න බැරි වුණා. වර්ල්ඩ් එක ඩිලීට් වෙයිද දන්නේ නෑ. එන්ඩර්මන් කාර් එක what the hell මල්ලි. ෆර්නිස් එක ගනි අචිචි එහෙම හරි ඕකේ මචං අපි අද ආමර් හදනවා අනිවාර්යයෙන් මචං. මම මේ සීරීස් එක පටන් ගන්න ඉතින් අර DLP gaming කියන්නේ අනේ ඔය ලොකු ෆෑන් කෙනෙක් යකා නං තමයි ඒක. ඒ වුණාට මේ එයා මයින්ක්‍රාෆ්ට් ගන්න දන්නේ නෑ. සාමාන්‍යයෙන් ඉතින් මං කිව්වා මගේ චැනල් එකවත් බලන්න ඇවිල්ලා මං ඒකේ මේ මයින්ක්‍රාෆ්ට් ප්ලේ කරන විදි කියලා දෙන්නම් කියලා. ඉතින් ඒක නිසා තමයි මම මේක පටන් ගත්තේ. සාමාන්‍යයෙන් මුලින්ම පටන් ගන්න කෙනෙක්ට ඒක හොඳයි. එමරට් දැන් මොනවා වෙයිද? එමරට් බ්ලොක් හදන්න බොක්ලු අඩෝ බ්ලොක් හදන්න මොනවද දන්නේ නෑ නේ ඕනේ. අපිට ඒව වැඩක් නෑ. සීඩ් නම් තියෙන තියෙනකම් බං. මොකද කියන්නේ අද පොඩිවට මේකකුත් පටන් ගමුද? අපිට ආමර් ඕනේ. හෙල්මට් එකට 6ක්. සීකෝයි. අයියෝ මං වෙන මෝඩයනේ බං.. අඹු ගවයා. අපි එතකන් පොඩ්ඩක් ගිහලා ෆාම් එකක් වගේ එකක් අයිටම් එකක් හදමු. හරි. තාවකාලිකව එක්ක මෙතන ඕනේ නෑ ඔයි. මේක අරගන්නකෝ. අරගෙන කෝලුත් අරන් අයන් බ්ලොකුත් අරන් මේකත් ගමු. ෆර්නස් එක උඩ කරලා ගන්න. ඉතින් ගහන්නේ මාත් තනි ගොනානේ බං. අපි අයන් පිකැක්ස් එකක් හදාගත්තා නේද? අමු ගවයානේ බං. ඇයි එන්නේ නැත්තේ? නෑ අපිට කාලා ඉවර කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඕකේ. අපිට ආයේ මොනවද විහික්කන්න පුළුවන්? මේක වැඩක් නෑ. Yes. This sand එක වැඩක් නෑ මං දැන් මට ඒ වැඩක්. අන්න ඒක වටිනවා. දැන් ඉවර. මොකද කියන්නේ? වර්ල්ඩ් එකේ පළවෙනි වලිය මූත් එක දාගමු ඉතින්. අප්පා බැම්පුණා කියපන්කෝ. ටික ගහලා මරා ගන්න ඔය ස්පෝන් එක තියෙන තැන බලපන්කෝ දොර බදාගෙන එන. තාම අයන් ගොලම් කාරයා පොරව දැකලා නෑ. මං ගමේ වීරයා වෙන්න පොරට ගහනවා. වොරින් ගාපන්. ඈ ගාන්න වෙයිද? මං ගහනවා ඇයි මැරෙයි වගේ. පොර පුතනේ පුතනේ අයියෝ මැරියා. ශාපේ මල වාතයක් බං පොර. කොයිද දන්නේ මල් පස්සෙන් දන්නේ. හේ හේ ඒ නෑ. අයන් ගොලම් උඩ. පොරට නම් ගහන එක ලේසි නෑ. මං එක වර්ල්ඩ් එක අයන් ගොලම් කාර් එක්ක පරත් වෙලා තියෙන බා. මල්ලි ඒකේ මගේ රජිනී ඊයේ තමයි නමට ලිව්වේ. අයන් ගොලම් කාර් ඉවර කරන්න කලින් අපි ගී හදන්න සුපිරි. මල්ලි මේ වලවල් අහන්න දැනගන්න ඕනි. රටේ නෙමේ ගමේ ග්‍රාම සංවර්ධන නිලධාරී වශයෙන් ලිඳවල් කැඩලා යකෝ තොට තොට දෙන්න පයින් බලාගෙන ගහන්න පුළුවන්. එන්නේ වටමු. වැටියන් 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 වැටියන්. මට නම් කිසි හානියක් නෑ. මෙතන ෆෝල් ඩැමේජ්. අපි අර ලණු හොයාගන්න ඕනි ඊට කලින් අරව මර හේ හේ මල්ලි ඔය දකින්නේ නෑ මේවා. ඔය අපි ළඟ වැඩ. අපි පොඩි ෆාම් එකක් පටන් ගන්නත් එක වැඩි කරමු. අද නෙවෙයි ලබන එපිසෝඩ් එකේදී මං ගෙයක් හදලා තියන්න. අද එක්ස්ප්ලෝරින් පාර නම් වැඩක් නෑ. කරන්න දෙයක් තිබ්බෙත් නෑ. එක්ක අද විනාඩි 40 මොන ඔහෙ රෙකෝඩ් කරමු නේද බං. මචං මට මේක විතරයි තියෙන්නේ. එමි කියලා හිතන්නේ. අ අ අ අ අ කවුස්. ඔව් කව් ඔව් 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 කියපි. කව් ඔව් එල්ලර එකක් කුකුතර බොන්න පුළුවන්. ඔයාලට මෙන්න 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 මෙතන මේ වැඩක් නෑ කියලා මෙන්න මේ වෙහිකල් ඔයාලට අහන්න. එල්ලර එකක් කුකුතල පාන්න. මම හා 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 එල්ලර එකක් කුකුතල බොන්න පුළුවන්. යස්. අයියෝ මගේ මේ වතුරත් එක්ක බෑනේ බං. වතුර පටන් ගන්න ඉන්න බං. යෝ මකුල මට එන්න. පා වෙලා තියෙන්නේ බං මේක නම් මාර ආතතියක් බං. පේන්න. ස්කෙල්ටන් කෙනෙක් ඉන්නවද? යමන් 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 හිමීට හිමීට හිමීට. හරි හරි අයියෝ මගුල. මෙතනින් උඩට ගියා. හිමීට ගියා. මේක තමයි මෙතන වතුර මට අයිති. අපි ගාව ඩර්ට් තිබ්බනේ. ඩර්ට් ඉවරයි. මට තියෙන ප්‍රශ්නේ ඒක නෙමෙයි මල්ලි, මට ඕනි කොහොම හරි. මෙතන වහලා ඉවර කරලා දාගත්තා. ඊට පස්සේ මේ ටික මේ කොහෙන් හරි ගහලා දාපන් කියපන්කෝ. ඊට පස්සේ ඔන්න මේ වතුර ගහලන්න ඕනේ. ඒකත් මේ කොහෙන් හරි අර ඒක තමයි. අයියෝ අමු ගාන මේ බ්ලොක් කඩලා මේ බ්ලොක් එක ගහලා වතුර. අන්න දෙක මුලි. අපි එලකට කුකුතල බොමු. මට මිල්ක් ඕනේ. මිල්ක් එක ඒ කියන්නේ ක්ලික් කරනවා. මල්ලි මම මිල්ක් දීලා තිනවා ඔයාට කලින්. ඒක මෙයාව ටච් කරන්න ගියාම මෙන්න බඩ පුරව ගන්න. මෙහෙම. මිල්ක් කියන එක නේද? මිල්ක් එක නේද? බඩ පිරෙන්නේ නෑ නේ. අතේ What the hell? Minecraft Free Fire Unlimited Mix. අද ගිය හදමු. ඒක මං පැයකමාර රෙකෝඩ් කරත් උඹලට දෙන්න පොඩි වෙලාවක්. මේ හරි ගියේ හොඳයි කිව්වනේ මං. ෂවල් එක නම් නෑ මං හිතන්නේ. ආහා නෑ. එහෙනම් ෂවල් එක හදන්. ෂවල් එක හදන්න මුලින්ම ඕනේ අපි වෙපන් වලට ගියාම අපිට ෂවල් එකක් පෙන්නයි. ෂවල් එක පෙන්නන්න අපිට ස්ටික් මදි. මට ස්ටික් නැති වෙන්න හේතුව මොකද්ද? ස්ටික් හදා ගන්න ඕනේ. දැන් අපිට අන්ලොක් වෙලා තිනවා. ඉතින් අපි ෂවල් එකක් හදාගමු. මේක හදන්න මොනවද ඕනේ? ඒකත් හදාගමු නේ. අර ග්‍රාස් දාන්න ඕනේ අයිටම් එකනේ බං ඕක. මගේ ආමර් එකක් තියෙන මෙන්න මේකට මොකද්ද කියන්නේ බං? මෙන්න මේවා. ඒව හොයන්නේ කොහෙන්ද? මට ඒක අමතකයි බං. මම දැන් සීරියස් එකක් පටන් ගත්තා. ඊට පස්සේ චෙස්ට් එකක් ඕනේ. මගේ චෙස්ට් එකක් තියෙනවා. එකක් තියෙනවා. මේ රෙද්දට කොපර් ස්ටෝන් ටිකයි, අයන් ටිකයි, වූල් ටිකයි, අහවල් ගහේ පොතු ටිකයි, ෂුගර් කේන් ටිකයි, ස්ටික් ටිකයි, වට්ටක්කයි, එමරල්ඩුයි උස්සන්නේ නෑනේ බං ඌ. අකුණු ගහන්නේ නෑ සාමාන්‍ය. සීඩ් ටිකක් මෙතනටම දාලා තියමු. අපිට ඩර්ට් සමහර විට අවුල් යයි. ඔව්. ඩර්ට් සමහර විට අවුල් යයි. එහෙම වුණොත් මේ ගේ ප්ලේස් කරන වැඩේට අපිට ඕක ඕන වෙන්නේ නෑ. බට් මට මේ ෆර්නස් එක ඕන වෙනවා. ෆර්නස් එක මෙතෙන්ම තියන්න ඕන ඔතන. අපි අයන් එහෙම නොකරන්න දාන්නේ සාමාන්‍ය. අයන් මේ අවස්ථාවේ මගේ ගාව නියමයි. ඒක කොට දාන්න පුළුවන්ද බං? කොට දාලා මොනවද දන්නේ ගන්නේ? සිරාවට අයන් ගොල මල්ලි. හැන්ද වෙනවද? බෙඩ් එක කොහෙද? බෙඩ් එක ගෙනත් නෑ කියපන්කෝ. බෙඩ් එක මේ චෙස්ට් එකේ. චෙස්ට් එකේ බෙඩ් එක නැද්ද? මල්ලි මං බෙඩ් එක පට ගා. සෙන්නම්. ආ මේ තියෙන බං. ආ අද හැන්දෑ වුණොත් මෙන්න බාණ්ඩේ නිදා ගන්න. මේ ටික දාලා සැප්ලින් මේ වුඩ් ඕනේ. මේවා ටික නම් පොඩි ඉඳන් this 12ක් හදා. ඔය ටිකෙන් වටේ ෆ්‍රේම් එක ගහලා දෙමු. හරි. අපි නිදාගමු. මොබ්ලා හිටියොත් නම් තාම ප්‍රශ්න වෙයි. අපිට අයන් ගොලම් මල්ලි සප්පයක් දෙයි නේද? නිදාගනින්. අද ගේ හදනවා මං. මට ගේ හදන්න වෙලා මදි වුණානේ. අද ගුබ්බු ටිකක් කරානේ. එක්ස්ප්ලෝර් කරන්න කියලා හිටියේ. මල්ලි මොබ්ලා වටේ ඉන්නේ නැද්ද කියලා බලන්න. මොබ්ලාස් එන්න. ඊට පස්සේ යන ගොම්මන් වේලේ මං තනියම. යාළුවනේ ඉතින් අද ගේ හදන්න වෙන්නේ නෑ. මං ඒ නිසා නැවැත්තුවා. මේක තමයි channel එකේ අලුත්ම ලෝගෝ එක කියලා දාන්න හිතාන් ඉන්නේ. එහෙම නම් මේක දානවා. අද ගේ හදන්න.